Hi, welcome back to English Tube. Today we are going to talk about age. Let's talk about age. හොඳයි අපි වයස ගැන කතා කරනකොට අපි දන්නවා සාමාන්‍යයෙන් අහන්නේ ඔයාලා වයස කීයද කියලා අහනකොට අපි අහන්නේ how old are you? උත්තරේ I'm 20 years old. සරලයි. අපි ඊට අමතරව අපි බලමු මෙන්න මෙහෙම. දැන් කෙනෙක් ඇහුවොත් how old are you කියලා ඔයාලට කියන්න පුළුවන් I'm 20 years old කෙනට වඩා අමතරව I was born in 2010. I was born in 2010. මම ඉපදුනේ 2010. අපි තව අවස්ථාවක් බලමු මෙන්න මෙහෙම. හිතමු මම ඔයාගේ යාළුවගේ වයස ගැන අහනවා. මම අහනවා how old is your friend? ඔයාගේ යාළුවගේ වයස කීයද? එතකොට ඔයාට දෙන්න උත්තර කීපයක් තියෙනවා. දැන් අපි හිතමු ඔයාගේ යාළුවගේ වයස හරියට දන්නේ නැහැ. හරි. එක ක්‍රමයක්. අපි හිතමු එයාගේ වයස ඔයා හිතනවා 30ක් විතර. එතකොට ඔයාට කියන්න පුළුවන් he is around 30. 30ක් විතර. එයා 30ක් වගේ එයාට වයස. අපි හිතමු ඔයා දන්නවා එයාට 30 වුණා විතරයි. හරිද? එතකොට ඔයාට කියන්න පුළුවන් he just turned 30. 30 වුණා විතරයි. He just turned 30. තව ක්‍රමයක්. අපි හිතමු එයාට 30 ගාණක්. ඔයා හරියටම දන්නේ නැහැ. 30 කීයද කියලා 30 ගාණක්. එතකොට ඔයාට කියන්න පුළුවන් he is in his 30s. He is in his 30s. එයා 30 ගණන් වල. හරි. අපි හිතමු මෙහෙම දෙයක්. ඔයා දන්නවා එයා 30 ගණන් වල. හැබැයි එයා 30 ගණන් කියන්නේ මුල හරි 31 2 වගේ හරි. එතකොට ඔයාට කියන්න පුළුවන් he is in his early 30s. ඒ කියන්නේ early 30s කියන්නේ 30 35 අතර වගේ. ඊට අපි හිතමු එයා 34 36 වගේ අතර. එතකොට කියන්න පුළුවන් he is in his mid 30s. ඒ වගේම අපි හිතමු එයා 35 පැනලා 36 39 අතර. ඒ වගේ වයස් පරතරයක. එතකොට කියන්න පුළුවන් he is in his late 30s. හොඳයි. ඒ වගේම අපි හිතමු දැන් ඔයා අපි හිතමු එයා 40ක් විතර ඇති. එහෙම නැත්නම් එයාට 40කට ඔන්න වෙන්න. එතකොට කියන්න පුළුවන් he is almost 40. He is almost 40. කියන 40ක් වගේ 40කට ඔන්න මෙන්න වගේ. එතකොට මේ වගේ අපිට වයස ගන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. දැන් ඔය වගේම තමයි 40 ගණන් වල අපි 20 ගණන් වල 30 ගණන් වල 40 ගණන් වල 50 ගණන් වල හැම එකටම ඔය විදිහට අපිට කියන්න පුළුවන්. early 30s, mid 30s, late 40s, early 60s එහෙම කියන්න පුළුවන්. අපි තව වචන පොඩ්ඩක් ඉගෙන ගමු මේ වයස සම්බන්ධයෙන් තියෙන. දැන් ඔයාලා දන්නවා child කියන්නේ ළමෙක්. හරි. එතකොට child කියන එකේ plural එක බහුවචනේ children. ඒක ටිකක් වෙනස්. හරි. එතකොට සාමාන්‍යයෙන් child කියලා කියන්නේ අපි ළමයෙක් කියලා සලකන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 18ට අඩු නම් ළමෙක්. හරි. ඊළඟට අපි තව තියෙනවා මෙන්න මේ අපිට සාමාන්‍යයෙන් 11 12 වගේ අවුරුදු 11 12 වගේ රේන්ජ් එකේ ළමයෙකුට අපි කියනවා pre-teen කියලා. ඒ කියන්නේ ඇඩ්ජෙක්ටිව් එකකට පාවිච්චි වෙන්නේ ටීනේජර් කෙනෙකුට කලින්. අපි ටීනේජර් කියන්නේ මොකක්ද කියලා බලමු. ටීනේජ් වෙන්න කලින් කියන අවුරුදු 11 12 වගේ අතරතුර pre-teen. වරගෙන බලමු he is a pre-teen child. She is a pre-teen child. හරි. ඊළඟට ටීනේජර් කෙනෙක් කියලා කියන්නේ 13 to 19. ඒ කියන්නේ අවුරුදු 13 19 අතර අපි කියනවා ටීනේජර්ස්ලා. මේ girls and boys අපි දෙකලටම කියනවා ටීනේජර්ස්ලා. කෙනෙක් අවුරුදු 15 නම් he is a teenager. She is a teenager. එහෙනම් අපිට කියන්න පුළුවන්. ඊළඟට young කියන්නේ තරුණ. ඒතර youth කියන්නේ තාරුණ්‍යය. එතකොට young කියන එක adjective එකක්, youth කියන එක noun එකක්. එතකොට young කියලා කියන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 15ත් 24ත් අතර අපි කියනවා young කියලා. එතකොට adults කියලා කියන්නේ අවුරුදු 18ට වැඩි. adulthood. එතකොට he is an adult. I am an adult. හොඳයි. ඒතර තව ගොල්ලෝ වචන කහලා තියෙයි mature. mature කියලා කියන සාමාන්‍ය අවුරුදු 25ට වඩා ගොඩක්. පරිණත කියලා කියන්නේ අවුරුදු 25ට කොට වැඩි නම් mature. වඩාත්ම සුදුසු අවුරුදු 40 ගණන් 50 ගණන් 60 ගණන් කියන්නේ mature. matured people. අයවලන්ලදී වචනයක් තියෙනවා middle age කියලා. he is a middle aged man. ඒ කියන්නේ middle aged කියලා කියන්නේ 45 65 වගේ අතර අයට අපි කියනවා middle age කට්ටිය කියලා. ඒතරක මේ වාක්‍යයකට දාන්න පුළුවන් he is a middle aged man. ඒතර බලන්න age කියන ed එකතු කරලා ඒක adjective එකක් විදිහට හදලා තියෙනවා. he is a middle aged man. ඊළඟ තව වචන ටිකක් තියෙනවා මෙන්න මේම old, elderly, seniors, senior citizen මේ වගේ වචන අපි පාවිච්චි කරනවා අවුරුදු 60 ඉක්මවුවා අයට. සාමාන්‍යයෙන් 60 65 වගේ ඉක්මෙච්ච කට්ටියට අපිට senior citizen කියන්න පුළුවන්. elderly persons, old people එහෙම කියලා කියන්න පුළුවන්. ඒකට ඔයාලා දන්නවා parents කියලා කියන්නේ දෙමාපියෝ, grandparents කියන්නේ ආච්චි සීයා. මෑත කාලේදී ගොඩක් පාවිච්චි වෙච්ච වචනයක් ඔයගොල්ලෝ අහලා ඇති millennials කියලා. millennialsලා කියන්නේ සාමාන්‍යයෙන් 80 දශකයේ කියන 80 මුල හරියට 80 මුල හරිය ඉඳන් 90 මුල හරිය දක්වා ඉපදිච්ච කට්ටිය. ගෑනු පිරිමි දෙකට අපි millennialsලා කියලා කියනවා. ඒකට අපි කියනවා generation Y කියලා. ඒගොල්ලෝ පරිණාමික පොඩි වෙනසක් තියෙනවා කියලා සාමාන්‍යයෙන් කියනවා.
millennials, those who were born in the early 80s to early 90s. ඒ වගේ අපිට මොකක් හරි යම්කිසි කාල පරිච්ඡේදයක් යම්කිසි දශකයක් කාල පරිච්ඡේදයක් අපි ගැන කියනකොටත් අපිට පුළුවන් ඔය 80s 30s කියන වචනේ ඒ විදිහට අපි පාවිච්චි කරන්න. දැන් උදාහරණයක් හැටියට 80 දශකයේ සංගීතය මම කැමතියි. මම කියනවා I love 80s music, I love 90s music. You know, I love music from the 80s to 90s. ඒ වගේ අපි පාවිච්චි කරනවා. හොඳයි, මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මේ පාඩම වයස ගැන අපි කොහොමද කියන්නේ වයස ගැන කියන එක ක්‍රම. So if you like this video, subscribe and click the notification bell, share it with your friend. I will see you in the next video.